පින්බර දුරුතුපුර පසළොස්වක පොහෝදා ජාතික ගුවන්විදුලියේ රාත්‍රී ධර්මානුශාසනාව සිදු කරන ගෞරවනීය දේශකයන්න් වහන්සේ හම්බන්තොට වෙහෙරගල ආරණ්‍ය සේනාසනය හා කළුතර නාගොඩ ජිනවංශ යෝගාශ්‍රමය යන උභය සේනාසනාධිපති විචිත්‍ර භානක කම්මට්ටානාචාර්ය අතිපූජනීය නාගොඩ සද්ධාලෝක ස්වාමීන්ද්‍රයන් වහන්සේ साधु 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 समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्घमुग्घदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता साधु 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 नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स साधु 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 सम्मा दिट्ठि आवुसो उच्यते कित्थावतानुको आवुसो आर्य शावको सम्मा दिट्ठि होति उजुगदास दिट्ठि धम्मे अविज्ञप्पसादेन समं नागतो आगतो इमं सद्धम्मं तीति साधु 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 एमाघे स्वामियो भाग्यवन्तो अरिहन्तो गौतमनं सम्मा सम्बुदुरजानन् वහන්සේට මාගේ නමස්කාරය වේවා साधु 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 ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේගේ අනන්ත සීල සමාධි ප්‍රඥා විමුක්ති ඥානාදී අනන්ත ගුණයට මාගේ නමස්කාරය වේවා साधु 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 අතිපූජ්‍යපාද මහා සංඝයා වහන්සේ පින්වත් සිල් මෙහෙණින් වහන්සේලා වරප්‍රමුඛ සද්ධර්මයට ප්‍රිය කරන සද්ධර්මාභිලාෂී සත්පුරුෂ කාරුණික පින්වත්නි ලෝතර තථාගත අපේ සරුවක්නි බුදුරජාණන් වහන්සේ මේ ලක්දිවට මේ උතුම් භූමිය ස්පර්ශ කරමින් අදවැනි උතුම් දවසක මහියංගන භූමිතලයේ බුදුරජාණන් වහන්සේගේ බුද්ධ ස්පර්ශය ලැබමින් මේ රට ලෝතර බුදුරජාණන් වහන්සේගේ ස්පර්ශයෙන් අසිරිමත් බවට පත්වෙච්ච ඊ타ත්ම වටින දුරුතුපුර පසළොස්වක් බොහෝ දවස අදයි. අදවැනි උතුම් දවසක අපේ රටට තුන් ලෝකාග්‍ර තථාගත බුදුරජාණන් වහන්සේගේ වැඩම වීමෙන් මහත් වූ ශාන්තියක් සැනසීමක් ලැබුණු බව ඔබ අප හැම කෙනෙක්ම ඉතා හොඳින් දන්නා කරුණක්. එවැනි උතුම් දවසක මේ ශ්‍රී ලංකා ගුවන්විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවාවෙන්
රාත්‍රී ධර්මානුශාසනාවත් ධර්ම සාකච්ඡාමේ වැඩසටහනත් ලංකාවාසී ලෝකවාසී සදැහැති බොහෝ සාදු ජනයාගේ සුඛාවබෝධය සඳහා උපකාර වේවායි ප්‍රාර්ථනා කරන්නට කැමැති. ලෝතුරු තථාගත සර්වඥයන් වහන්සේ මේ ලෝකයේහි පහළ වීම නිසාම පින්වත්නි මේ ධර්ම ලාභය අපට ප්‍රතිලාභ වුණේ. ඒ මේ ශ්‍රී සද්ධර්මය ජීවිතයෙන් ජීවිතය දියුණු කරගෙන පැමිණි මහා ප්‍රඥාවෙන් ජීවිතය ආලෝකමත් කරගත් උතුමෝ එදා උග්ගටිතඥ විපටිතඥ ඤෙය්‍ය පදපරම කියන මේ පුද්ගල ස්වરૂප හතරින් උග්ගටිතඥ විපටිතඥ ඤෙය්‍ය කියන අය තමන්ගේ ජීවිතාවබෝධය මේ ධර්මයේ තුලින් පසක් කළා. ये ධම්මා හේතුප්පබවා තේසං හේතු තථාගතෝ ආහ යන ධර්ම වචනේ ශ්‍රවණය වෙත්ම එදා සාරියපුත්ත මහරහතන් වහන්සේ ගිහි පරිබ්‍රාජකව අස්සජී ස්වාමින් වහන්සේ වෙතින් ශ්‍රවණය කළා. බණපද දෙකක් ශ්‍රවණයෙහිදීම ඇති ස්වාමීනි මට ධර්මය අවබෝධයි කියලා සෝවාන් ඵලයේ පිහිටාගෙන උන්වහන්සේගේ ජීවිතයේ ධර්මය අවබෝධ කරගන්නට ලැබුණ උග්ගටිතඥ දාරුචීරිය ස්වාමින් වහන්සේගේ ජීවිතය බැලුවමත් එහෙමයි. ඉතින් මෙහිම බලනකොට පින්වත්නි මේ එක ජීවිතයක දෙයක නෙමෙයි සංසාර චාරිකාවක එවිදමින් ගමන් කරමින් එන ඔබ අප හැම දිනාටම මේ ධර්ම ශ්‍රවණය කියන පාරමිතා ධර්මය ප්‍රඥා පාරමිතාවට අන්තර්ගත වෙන්නේ. එනිසා ධර්ම දානය ධර්ම ශ්‍රවණය විමුක්තායතන සීරස පංචකයෙන් මේ අපට නිවන් දකින්නට තියෙන දොරටු පහෙන් එකක්. දැන් මේ උතුම් අවස්ථාවෙත් ඒ දොරටු විවෘත කරගෙනයි ධර්ම දේශනාව ධර්ම ශ්‍රවණය ධර්ම සම්මර්ෂණය ධර්ම දානය මනසිකාරය මේ කරුණ වලින් විස්තර කරන පරිදි නිවන් දොරටු විවෘත වන අවස්ථාවක්. ඒ නිසා තථාගත බුදුරජාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරනකොට පින්වත්නි මෙලවම ආනිසංස පන්තියක් අපට මුණ ගැහෙනවා. ඒන් පළවෙනි තමන්ගේ සිතේ ධර්මය විනය ආදී පිළිබඳව යම් සැකයක් තිබුණා නම් ඒ සැක දුරු වෙලා පහ වෙලා යනවා. ධර්මයේ පිළිබඳව නිසක බවට පත් වෙනවා. ඊ타ත්ම වටිනා කරුණක්. ඒ වගේම ධර්මයේ පිළිබඳව යම් කිසි අවබෝධයක් තිබුණා නම් නැවත නැවත ධර්මයේ ශ්‍රවණය කරනකොට ඒ අවබෝධය තියුණු බවට පත් වෙනවා. බලන්න කොච්චර වටින කරුණු දෙකක්ද. ඒ නිසා ධර්මයේ ඊතා නුවණින් ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් ධර්මන්වය පැහැදිමින්ම ශ්‍රවණය කටයුතු පවතිනවා. ලෝතුරා තථාගත අපේ ශාසනයේ මේ සම්මා දිට්ඨිය කියන වචනේ ඊටාම සුලභ වචනයක්. සම්මා දිට්ඨිති ආවුසෝ බුච්චති. අපේ ශාසනයේ ධර්ම සේනාධිපති මහා ප්‍රඥ ලෝතුරා තථාගත සර්වඥයන් වහන්සේට පමණක්ම දෙවෙනි සාරියපුත්ත මහරහතන් වහන්සේ එදා පින්වත්නි ජේතවනාරාමේ දෙව්රම් මහවිහරේ වැඩ ඉඳින අවස්ථාවකයි උන්වහන්සේ මේ දේශනාව ආරම්භ කළේ. ලෝතුරා බුදුරජාණන් වහන්සේ නොමැති විටත් වැඩ සිටින අවස්ථාවන්හිදී සාරියපුත්ත මහරහතන් වහන්සේ වෙත පැවරෙනවා මේ ශ්‍රාවකයන් වහන්සේලාට උපදේශනය කිරීම අනුශාසනා කිරීම සඳහා. ඒ අනුව ස්වාමින් වහන්සේලා බොහෝ දුර සිට වැඩම කරලා
අපේ සාරියපුත්ත මහරහතන් වහන්සේගෙන් මෙන්න මේ සම්මා දිට්ඨිය පිළිබඳව කරුණු විමසූ උතුම් අවස්ථාවක්. ඒ අවස්ථාවේදී සාරියපුත්ත මහරහතන් වහන්සේට මතක් කළා, ස්වාමීනි, බොහෝ දුර ඉඳගෙන නමුත් බොහෝ දුරකතර ගෙවාගෙන ඔබ වහන්සේ ගැන විශ්වාසනීයත්වයෙන් අපි මේ ගමන දුර ගමන එන්නේ. ඒ වගේමයි මේ දුර ගමන වැඩි. ඒ නිසා ස්වාමීනි, අපට සුදුසු ධර්මයක් දේශනා කරන සේක්වා යයි ඒ අවස්ථාවන්හිදී මේ සාමින් වහන්සේලා ඉල්ල හිටිනවා. එබඳු අවස්ථාවක තමයි මේ ඇවැත්නි කියලා ආයුෂ්මතුනි කියලා ආමන්ත්‍රණය කරමින් සම්මා දිට්ඨිති ආවුසෝ උච්චති. ආවුසෝ ඇවැත්නි ආයුෂ්මතුනි, මේ සම්මා දිට්ඨිය කියලා කියනවා. කිත්තාවතානුකෝ ආවුසෝ අරිය ශාවකෝ සම්මා දිට්ඨිය හෝති. කොපමණකින් කිත්තාවතානුකෝ ආවුසෝ, ඇවැත්නි මේ සම්මා දිට්ඨිය කියලා කියන්නේ කොපමණකින් ආර්ය ශ්‍රාවකයා මේ ශාසනයේ සම්මා දිට්ඨිකයෙක් වන්නේද? සම්මා දිට්ඨිය කියන්නේ මොකද්ද? මේ ඒ සාරිපුත්ත මහරහතන් වහන්සේ ප්‍රශ්න පිළිතුරු වශයෙන් සපයමින් වදාළ දේශනාව අපි ත්‍රිපිටක ධර්මයේහි සූත්‍ර පිටකයේ මජ්ක්‍ධිම නිකායෙහි සඳහන් ඊ타ත්ම විසිතුරු වටිනා සූත්‍ර දේශනාවක්. ඒ අවස්ථාවේදී සාරිපුත්ත මහරහතන් වහන්සේ පිළිතුරු සපයමින් උජුගතාස දිට්ඨි ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ ආගතෝ ඉමං සද්ධම්මන්ති. බොහොම වටින වචන දෙකක්. උජුගතාස ඍජු භාවයට පත්වීම, ඍජු භාවයට පත්වීම, ඇද නැති වංක නැති ඍජු භාවයට, නිසක භාවයට පත්වීම. උජුගතාස ධම්මේ, ධර්මයේ පිළිබඳව තමන්ගේ දෘෂ්ටි විසුද්ධියට පත්වීම, තමන්ගේ දැකීම නුවණින් ඍජුව දැකීමයි මෙතන සඳහන් කරන්නේ. එහාට මෙහාට සෙලවෙන අවිනිශ්චිත ස්වභාවයක් නෙවෙයි. ඒකයි උජුගදාස දිට්ඨි ධම්මේ අවිච්ඡප්පසාදේන සමන්නාගතෝ ආගතෝ සද්ධම්මන්ති. මේ තථාගත ශ්‍රී සර්වඥ දේශනය පිළිබඳව ඍජු භාවයට පත්වමින්, නිසක භාවයට පත්වමින් යම්කිසි නොසෙල්වෙන ශ්‍රද්ධාවකට, අවිච්ඡප්පසාදයකට පත් වූවා වුනම් ආන්න ඒ ශ්‍රාවකයා මේ ශාසනයෙහි සම්මා දිට්ඨිගත කෙනෙක් බවට පත් වෙනවාය කියන එක සාරියපුත්ත මහරහතන් වහන්සේ විසින් අනුදැන දේශනාකට වදාළා. ඉතින් ඒ අනුව පින්වත්නි, ඒත සඳහන් මේ සාරිපුත්ත මහරහතන් වහන්සේ විසින් ස්වාමින් වහන්සේලාට මේ දක්වලා තියෙන කරුණ පිළිබඳව ඔබටත් මටත් අපි හැමදෙනාටමත් මේ වර්තමානයේ ඊ타ත්ම වටිනවා, ඊ타ත්ම ප්‍රයෝජන සහිත බවයි මාගේ හැඟීම. මේ සම්මා දිට්ඨිය කියන කාරණය පිළිබඳව, ධර්මයේ පිළිබඳව අවිච්ඡප්පසාදයෙන් වාසය කිරීම. මෙතනදී විශේෂයෙන් පින්වත්නි, සියලුම කුසල ධර්මයන්ට මූලික වන්නේ සම්මා දිට්ඨියයි. සම්මා දිට්ඨිය යම් සිතක පහළ වන්නේ නැත්නම් මොනම විදියකින්වත් අපට පිරිසිදු කුසලයක යෙදෙන්නට පුළුවන් කමක් ඇත්තේ නැහැ. ඉතින් මෙහිදී විශේෂයෙන් සම්මා දිට්ඨිය ආකාර දෙකකින් සඳහන්ව පවතිනවා. ලෞකික සම්මා දිට්ඨිය සහ ලෝකෝත්තර සම්මා දිට්ඨිය කියලා. ලෞකික සම්මා දිට්ඨිය මේ ලෝකයට අයත්, ලෝකයේ තුල වාසය කරන සම්මුතිය තුල ඔබ අප හැම දිනාට දැනමැන ගන්නට, වටහා ගන්නට මේ ලෞකික සම්මා දිට්ඨිය. ඊළඟට ලෝකෝත්තර සම්මා දිට්ඨිය මේ ලෝකුත්තර, ලෝකයෙන් උත්තරය ලබාගත් යන අර්ථයත්, ඒ වගේම ලෝකයෙන් ඊතර වූ කියන අර්ථයනුත් මේ ලෝකෝත්තර කියන වචනේ යෙදিলা තියෙනවා. එතකොට පින්වත්නි, යම්
කාලික පටන් ආර්ය ශ්‍රාවකයා චතුරාර්ය සත්‍ය ධර්මය පිළිබඳව යම් අවබෝධයකට පත්වෙමින් ලෞකික වශයෙන් කම්මස්ස කතා සම්මා දිට්ඨිය කම්පල ඇදහිීම පිළිබඳව ලෝකෝත්තර වශයෙන් ලෝකෙන් ඈතර වීම පිළිබඳව ඵල සම්මා දිට්ඨිය පිළිබඳව වැටහීමක් ප්‍රත්‍යක්ෂ කර ඥානයක් වැටුවා නම් අන්න ලෝකෝත්තර සම්මා දිට්ඨියෙන් යුක්තයි. ඉතින් විශේෂයෙන්ම මේ දේශනාව බොහොම සරලව සැකවින් කල් වේලාවේ පමණින් දැනමන ගැනීම ඉතාමත්ම ප්‍රයෝජන සහිතයි. මෙතනදී කම්මස්ස කතා සම්මා දිට්ඨිය, ඥාන සම්මා දිට්ඨිය, මග්ග සම්මා දිට්ඨිය, ඵල සම්මා දිට්ඨිය ආදී වශයෙන් මේ සම්මා දිට්ඨිය වර්ගීකරණය වෙන නමුත් ඒ සියලු සවිස්තර සහිතව දේශනා කරන්නට කාලය නෙවෙයි. නමුත් විශේෂයෙන්ම වර්තමාන ලෝකයේ දෙස බලනකොට සත්වයාගේ රාග ద్వේෂ මෝහ මාන්න ආදී කෙලෙස් ධර්මයන් බොහෝසෙයින් වැగిරෙමින් පවතින නිසා මේ මෙලොව වශයෙන් ලෞකික සම්මා දිට්ඨිය පිළිබඳව යම් කරුණු ස්වල්පයක් ඉදිරිපත් කිරීම ඊටාම අගනීය වටිනවාය කියන අදහස අපි තුල ඇති වුණා. මේදි විශේෂයෙන්ම කම්මස්ස කතා සම්මා දිට්ඨිය කම්පල ඇදහිීම අත්ති දින්නම් අත්ති ඉට්ටං අත්ති සුකට දුක්ඛතානං කම්මානං පලං විපාකෝ අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ යනාදී වශයෙන් කාරණා 10ක් මෙතනදී විශේෂයෙන්ම පින්වත්නි මේ කම්මස්ස කතා සම්මා දිට්ඨිය තුල බුදුරජාණන් වහන්සේගේ ශාසන ධර්මයේ සඳහන්ව පවතිනවා. මේ සූත්‍රාන්ත දේශනාව තුල මෙලොව පිළිබඳව පරලොව පිළිබඳව මේ ලෝකෙහි අද වාසය කරන ඇතැම් මිනිසයන්ගේ අවිශ්වාසයන් තියෙනවා දීමනා පිළිබඳව ආදී. අන්න ඒ නිසායි මේ සම්මා දිට්ඨි සූත්‍රයේ වටිනාකම ප්‍රයෝජනයක් ගන්නට පුළුවන්. අත්ති දින්නම් දීමේ ආනිසංස විශ්වාස කිරීම. දැන් මේ ලෝකයේහි දුගී මගී යාචකාදීන්ටත් ඒ වගේම ත්‍රිසංගත සතුන් ආදී ඒ අවශ්‍යතාවයන් තියෙන ඇත්තන්ට ඒ වගේම මව්පිය ඥාති ආදී පිරිස ඉන්නවා. ඒ අතර අපි යමක් ඒ අවශ්‍යතාවය සලකාගෙන නුවණින් යුක්තව දානයක් වශයෙන් පරිත්‍යාගයක් වශයෙන් යමෙකුට පිළිගන්වද්ද දෙද්ද අන්න ඒ දීම පිළිබඳව නුවණින් විමසලා දෙන්න. දීමේ ආනිසංස විශ්වාස කිරීම. අත්ති දින්නම් දන් දීමේ ආනිසංස ඇත. දන් දීම නිසා සසර උපදින භවයක් භාසාම ආවුස වරණ සැප බල ඥාන කියන මෙන්න මේ පංචවිධ ආනිසංස ලබන්න පුළුවන්. හැබැයි මේ විශ්වාසයේ එකක් ප්‍රාර්ථනාව තව එකක්. දන් දීලා අනේ අපට ආවුස ලැබේවා, වරණේ ලැබේවා, සැප ලැබේවා, බල ලැබේවා, නුවණ වැඩේවා කියලා ප්‍රාර්ථනා කිරීම ලෝභ චෛසිකයක්. ඒ ලෝභ සිතින් කරනවා මේ දීමනාව පිළිබඳව කම්මස්ස කතා සම්මා දිට්ඨිය කියලා කියන්නේ දීමේ ආනිසංස විශ්වාසය. දැන් අපේ බෞද්ධ ආගම තුල ශාසනික ප්‍රතිපදාව තුල ඥාන සම්ප්‍රයුක්ත කියන වචනේ යෙදෙනවා. දැන් යම් කිසි පින්කමක් කරනකොට සෝමනස්ස සහගත ඥාන සම්ප්‍රයුක්ත අසංකාරික සසංකාරික යනාදි වශයෙන් ඔය මහා කුසල් සිත් 4 ගැන කතා කරනකොට ඊට සවිස්තරව විස්තර කෙරෙනවා. එහෙමනම් මෙතෙන්දී ඥාන සම්ප්‍රයුක්ත කියන්නේ දීමේ ආනිසංස පිළිබඳ විශ්වාසයමයි. මොකක්ද මේ විශ්වාසය? දන් දීම නිසා සසර උපෝපං ජීවිතයක් පාසාම දීර්ඝායුෂ ලැබෙනවා. නිරෝගී සම්පත් ලැබෙනවා. ඒ වගේම දිව්‍ය මානසික වශයෙන් යම් සැපයයි යමක් වෙද්ද ඒ සියලුම සැප සම්පත් විඳීමේ වාසනාව ලැබෙනවා. ඊළඟට කාය බල, පිරිස් බල ආදී සියලු බල ලබන්නෙක් වෙනවා. කිසිවෙකුට යටපත් කරන්න බැරි බලගත් මහේසාක්‍ය කෙනෙක්ව සසර ගමනේදී උපත ලබනවා මේ දන් දෙන තැනැත්තා. එපමණක් නෙවෙයි පින්වත්නි, ප්‍රඥාව ලබන, නුවණ ලබනවා. මෙන්න මේ පංචවිධ ආනිසංසයන් විශ්වාස කිරීමයි දීමේ ආනිසංස විශ්වාස කරනවා කියන්නේ. අත්ති දින්නම් අත්ති ඉට්ටං යනාදී වශයෙන් මේ කරුණවල එකිනෙකට පෙළගස්වලා ඒ දේශනාව බොහෝම ලස්සනට විස්තර කරලා තියෙනවා.
බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා උදෙසා, ඒ වගේම ආර්ය ශ්‍රාවක මහා සංඝරත්නයේ උදෙසා, සම්මුති සංඝයා උදෙසා ඊ타ම ගෞරව සම්ප්‍රයුක්තව පූජා චිත්තයෙන් යමක් පූජා කරනවා නම් එයින් ලැබෙන ආනිසංස පිළිබඳව බලවත් විශ්වාස කිරීම. ඒ වගේම අත්තිසුකට දුක්ඛතානං කම්මානං පලං විපාකෝ කරන කියන සිතන යහපත් අයහපත් කුසල් අකුසල්හි විපාක ශක්තියක් රැස් වෙනවය. ඒ විපාකයක් අපට නැවත මතුමත්තේ ලැබෙනවය. සරලව කියතොත් අපි කරන කුසල් වල විපාකත් අකුසල් වල විපාකත් මතුමත්තේම අපට විපාක විඳින්න වෙනවා. දන් දීමෙන් ආනිසංස වගේම යහපත් අනුසස් වගේම ලෝභසිත දියුණු කර ගැනීමෙන් ඒ විපාක දුක් විපාක පිණිස පවතිනවා. ප්‍රාණඝාතයේ අකුසල විපාක විඳින්න වෙනවා. ඒ වගේම අභේදානයේ කුසලානිසංස විපාක ලැබෙන. ඔය විදිහට කම්මානං පලං විපාකෝ. ඒ කර්ම ඵල විපාක පිළිබඳ විශ්වාසය ඇති වෙනවා. දැන් ලෝකයේ දිහා බැලුවම ලෝක සත්වයා බොහෝසෙයින්ම මෝහයෙන් මුලාවෙන් වාසය කරන නිසා මේ ගැඹුරු කර්මය පිළිබඳ කර්ම විපාක පිළිබඳ වැටහීමක් නැතිකම නිසා මොනවා කළත් විපාක එහෙම දීමක් නැහැ, ඔක්කොම මෙහි තමයි කියලා හිතන ඇත්තෝ ඉන්න පුළුවන්. අන්න ඒ නිසා තමයි තථාගතයන් වහන්සේ මෙන්න මේ කර්මඵල විපාක පිළිබඳව කරුණු දක්වලා තියෙන්නේ. ඊළඟට මෙලවක් තියෙනවා, පරලොවක් තියෙනවා. අත්ති අයං ලෝකෝ අත්ති පරෝ ලෝකෝ. මෙලවට අපි පරලොවෙන් චුතව පරව මෙලව ඇවිත් උපන්නාය කියලා විශ්වාස කිරීම. ඊළඟට අත්ති පරෝ ලෝකෝ පරලොව කියලා යමක් තියෙනවා. දැන් පමණින් කල්පනා කරනවා නේ මෙලව ගැන හිතුවම ප්‍රමාණවත් පරලොව පේන්නේ නැහැ නේද කියලා. නමුත් පින්වත්නි මෙලවින් පසුව පරලොව උපත ලබනවා. දැන් බලන්න මේ ජීවිතේ අපි උපත ලබලා තියෙන්නේ පරලොව වශයෙන් මෙලවට පැමිණීමක් තියෙනවා. ගියේ ඉහත ජීවිතේ ජීවත් වූ බැවින් ඒ ජීවිතයෙන් මිය ගිහිල්ලා තමයි මේ පරලොව වශයෙන් මෙලවට ආවේ. දැන් මෙලව අපි ප්‍රතිසන්දි ග්‍රහණය සිද්ධ වුණේ මෙලව උපන්නේ පරලොව චුතවීමක් තිබුණ නිසායි. පරලොව චුතවීමක් නැතිබුණා නම් මෙලව හට ගැනීමක් කොහින්ද? අන්න ඒ නිසා අතීතයේ ජීවත් වුණා, එයින් චුතව කර්මානුරූපව මෙලව වර්තමානයේ හටගත්තා. වර්තමානයේ රැස් කරන කුසල අකුසල් දෙකට අනුරූපව ඊළඟට මතුමත්හේ ජීවිතයන්හිදී උපත ලබනවා. නම් මෙලව ගැන විශ්වාසය, පරලොව ගැන විශ්වාසය ඇති වෙන්නට ඕනේ. ඒ වගේම අත්ති මාතා අත්ති පිතා, මව් කියලා කෙනෙක් සිටිනවාය, පියා කියලා කෙනෙක් සිටිනවාය. අම්මා කියලා කියන්නේ මෙන්න මේ ගුණ සම්පත්තියෙන් සමන්විතයි. මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ෂා තාත්තගෙත් එහෙමයි. මව්පියන්ගේ ගුණ මේ විදියයි කියලා මව් විශ්වාස කිරීම, පියා විශ්වාස කිරීම, මව්පියන්ගේ ගුණය සැලකීම, මව්පියන්ට උපස්ථාන කළහම එයින් මහා කුසලයක් අපේ ජීවිතවලට උපදිනවය. මතුමත්තේම සංසාරී මෙහි කුසල විපාක තියෙනවා. විශ්වාස කටයුතුයි. එනම් මව්පියන් දෙන්න විශ්වාස කිරීම, ඒ ගුණය විශ්වාසය සැලකීම, ඒ සැලකීම පිළිබඳව ආනිසංස පිළිබඳව විශ්වාසයයි මෙතන අත්ති මාතා අත්ති පිතා කියලා සඳහන් වෙන්නේ. ඒ වගේම අත්ති සත්තා ඕපපාතිකා. මේ ලෝකයේ අපට පෙනෙන මේ මනුෂ්‍ය මව්කුසකින් බිහිවෙන මනුෂ්‍ය දරුවා පමණක් නෙවෙයි, තිරිසන් සතුන්ගේ මව්කුසින් බිහිවෙන තිරිසන් සත්වයන් පමණක් නෙවෙයි, දිව්‍ය බ්‍රහ්ම ආදී සත්වයෝද, ප්‍රේත නේරයික නරක ආදී සත්වයෝද ඕපපාතිකව පහළ වෙන බව විශ්වාස කටයුතුයි. දැන් බලන්න අතීතයේ නම් ඕපපාතිකව මිනිස්සුયો පවා පහළ වුණා. දැන් අකුසලයේ වැඩි නිසා ඕපපාතික මිනිස්සුયો පහළ වීම දුර්ලභයි. ඒකට එදා අතීතයේ නම් එහෙම තියුණා. අද විද්‍යාව, නූතන විද්‍යාව තුලත් අද නොයෙක් කරුණු ගවේෂණය කරලා විමර්ශනය කරලා තියෙනවා මේ පිළිබඳව. සත්වයාගේ ජීවයේ අඛණ්ඩතාවය පිළිබඳව විද්‍යාව තුලින් අද තහවුරු කරනවා. ඉතින් ලෝතුරා අපේ තථාගත
සර්වඥ සම්මා සම්බුදුරජාණන් වහන්සේ අභිඤ්ඤයං අභිඤ්ඤාතං භාවේතබ්බං ච භාවිතං පහතබ්බං පහිනං මේ තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. බුදුරජාණන් වහන්සේ මේ ලෝකෙහි අවබෝධ කටයුතු යම් ධර්ම ස්වභාවයක් වෙත්නම් ඒ සියල්ලම අවබෝධ කළා. භාවේතබ්බං ච භාවිතං හැදෑරිය යුතු, පිළිපැදිය යුතු, ගමන් කළ යුතු, වැඩිය යුතු යමක් වේ නම් ඒ සියල්ල පරිපූර්ණ වශයෙන් උන් වහන්සේ භාවිතා ඥානය දියුණු කළා පරතරටම. පහතම්බං පහිනම් මේ ප්‍රහාණය කටයුතු යම් ලාමක පාපක ධර්මයක් වේ නම් ඒ සියල්ලම ප්‍රහාණය කළා. තස්මා බුද්ධෝස්මි බ්‍රාහ්මණ. එනිසාම බුදුරජාණන් වහන්සේ බුද්ධයි බ්‍රාහ්මණයි. ආං ඒ බුද්ධ ඥානයෙන් සර්වඥ ඥානයෙන් තමයි මේ ඕපපාතික සත්වයන් පිළිබඳව බුදුරජාණන් වහන්සේ පෙන්වා දේශනා කරන්නට යෙදුනේ. ඒ නිසා පින්වත්නි, බුදුරජාණන් වහන්සේගේ ඥාන සම්පත්තිය පිළිබඳව අනුශාසනා කරන්නට, වටහා ගන්නට අපේ නුවණ මොනතරම් ලඝුද කියන එක තේරුම් ගත යුතුව පවතිනවා. එනිසා උන්වහන්සේ වදාළ ඒ ඕපපාතික උපත පිළිබඳව අද විද්‍යාඥවරු තහවුරු කරමින් පවතිනවා. මේ අපි ජීවත් වන පොළොව තලයේ පටවිය යොදුන් වශයෙන් ගත්තහම යොදුන් 2,40,000ක් ඝනත්වයේ තියෙනවා. මේ යොදුන් 2,40,000ක් ඝනත්වයේ ඝනකම තියෙන මේ බුල් පොළොව පටවිය ඉක්මවා යොදුන් 15,000න් 15,000 පහළට තමයි මේ අපාලෝක පිහිටලා තියෙන්නේ. යොදුන් 84,000ක් ගිය තැන යොදුන් 100ක් දිග පළල උස ඇති අවිචි මහ නිරය හම්බ වෙනවා. ඉතින් මෙවුවා පින්වත්නි අපට පියවි ඇසින් දකින්නට පුළුවන්කමක් නැති බවයි තථාගතයන් වහන්සේ පෙන්වා දුන්නේ. ඉතින් අන්න ඒ නිසා പ്രേත ලෝකයන් අනන්ත ප්‍රමාණයි. ඒ වගේම අසුර අපාය ආදී ඒ ඕපපාතිකව පහළ වන කර්මයෙන් උපදින සත්වයෝ එමටයි. පියවි ඇසට දකින්න නැහැකි. ඒ වගේම යාමේ තුසිතය, නිම්මාන රතිය, පරිනිම්මිත වසවරතිය, චාතුර් මහරජික ආදී දිව්‍ය ලෝක, සදිව්‍ය ලෝකයන් තියෙනවා. ඒ වගේම රූපාවචර, අරූපාවචර බ්‍රහ්ම ලෝක, බ්‍රහ්මතල තියෙනවා. ඉතින් මේ ඕපපාතික පහළ වන උසස් ජීවීන්, උසස් සත්වයන් පිළිබඳව තථාගතයන් වහන්සේගේ අනුශාසනාව අපි බුද්ධ ගෞරවය ඇති කරගෙන නෝනින් සලකා ගන්නට ඕනේ. ඒ වගේම මෙලොව බුදුපසේ බුදු මහරහතන් වහන්සේලා අතීතයේ පහළ වුණාය කියලා විශ්වාසය තියෙන්න ඕනේ. ඒ කම්මස්ස කතා සම්මා දිට්ඨිය එක කොටසක්. බුදුරජාණන් වහන්සේ අපි දැක්කේ නැහැ නේද? පසේ බුදුරජාණන් අපි දැක්කේ නැහැ නේද? රහතන් වහන්සේලා අපි දැකලා නැහැ නේද කියලා අපි මේ මසසට නොදුටු නොවිරු නොඑක් අරමුණු ගැන අපි තහවුරු කරනවා. එහෙම පුළුවන්කමක් නැහැ. එනිසා පින්වත්නි, විඥානීය දියුණු කරලාමයි අතීත ආවර්ජනය කරන්නට පුළුවන්. පුබ්බේ නිවාසානුස්මෘති ඥානීය දියුණු කළාම අතීතයේ බලන්න පුළුවන්. සාමාන්‍ය යෝගාවචරයෙකුට මහා කල්පකලේ දෙව මිනිසුන් අතීතයට බලන්න හැකි, අනාගතයට බලන්න හැකි. මහා ශ්‍රාවකයන් වහන්සේ නමකට ඒක අසංඛේය කල්ප ලක්ෂයක් පුළුවන්කම තියෙනවා දකින්ට. සර්වඥයන් වහන්සේට අනන්තයි, අපරිමිතයි. ඒ නිසා පින්වත්නි, ඒ විදිහේ සම්මා දිට්ඨිගත සිතක් අපි උපදවා ගන්නට නම් මේ ධර්මයේ පිළිබඳව ගෞරවය ඇති කර ගන්නට ඕනේ. ඒ නිසා විශේෂයෙන්ම යම් කාලයක පටන් මේ ආර්ය ශ්‍රාවකයා කුසලයේ දැනගනීද, කුසල මූලයේ දැනගනීද, අකුසලයේ යම් දවසක පටන් දැනගනීද, අකුසල් මූලයේ, අකුසල් උපදින මුල දැනගනීද. එනම් කුසලයේ අකුසලයේ කියන දෙකත් ඒ උපදින ස්වභාවය දැනගනීද, එතෙන් පටන් මේ ආර්ය ශ්‍රාවකයා සම්මා දිට්ඨියෙන් යුක්තයි. අකුසල පක්ෂයෙන් ගත්තාම ලෝභ, ද්වේෂ, මෝහ. ලෝභය කියන්නේ ඇලීම, සංකේහත, තණ්හාවනි. ද්වේෂය කියන්නේ ගැටීම, තරහ. මෝහය කියන්නේ මුලාවනි, ආත්ම කොට ගැනීම. එහෙනම් තණ්හාව හටගන්නේ ලෝභ මූලික සිත් වලින්. ඒ මුල විශ්වාස කිරීම සම්මා දිට්ඨිකේ බවට පත් වෙනවා. ඒ වගේම ද්වේෂය, මෝහය කියන කරුණු දෙකත් එහෙමයි.
එහෙනම් ලෝභ ද්වේෂ මෝහ කියන මෙන්න මේ අකුසල් මුල් තුන ප්‍රධානව තමයි දස අකුසල් සියල්ලම උත්පාදනය වෙන්නේ මේ චිත්තචෛතසික පරම්පරාව වශයෙන්. එහෙනම් අකුසලයත් අකුසල මූලයත් ඒ වගේම කුසල පැත්තෙන් ගත්තාම අලෝභ ද්වේෂ අමෝහ කියන කුසල් මුල් තුන ප්‍රධානව තමයි දස කුසලයන් පහළ වෙන්නේ. එහෙනම් දස කුසලයේ අඳුනා ගැනීමත් වටහා ගැනීමත් ඒ වගේම ඒ කුසල් උපදින අලෝභ අද්වේෂ අමෝහ කුසල් මුල් පිළිබඳව යම් ආර්ය ශ්‍රාවකයෙක් යම් දවසක දැනගනීද සම්මා දිට්ඨියෙන් යුක්තයි කියලා තථාගතයන් වහන්සේගේ මේ උතුම් සම්මා දිට්ඨි ශාසනය තුල නුවණින් සැලකිය යුතුයි කියන එක මේ දේශනාව තුලින් මේ සූත්‍රාන්ත දේශනාව තුලින් සාරිපුත්ත මහා රහතන් වහන්සේ විසින් සම්මත කොට අනුමත කොට වදාළ බුදුරජාණන් වහන්සේද බුද්ධ වචනයෙන් අනුමත කළ බැවින් දින වචනයක් බවට පත් වුණා. ඒ නිසා පින්වත්නි ඔය සම්මා දිට්ඨිය කියන කාරණාවන් එකිනෙකට පෙළගස්වලා පිළිවෙලින් කරුණ තහවුරු කර ගනිමින් මානසිකාරී දෙන්නට ඕනේ. ඒ වගේම ගැඹුරු කාරණාවකුත් මෙතනදී කෙටියෙන් සලකා ගත්තොත් යම් කාලයක පටන් මේ ආර්ය ශ්‍රාවකයා ආහාරය දැනගනීද ආහාර සමුදය දැනගනීද ආහාරී නිරෝධය දැනගනීද ආහාර නිරෝධ ගාමිනී ප්‍රතිපදාව දැනගනීද ආහාර කියන්නේ ඵල ආහරණය කරන බැවින් ආහාර කියනවා. නම් ඵලයක් ඇති කරන බැවින් තමයි ආහාර කියන්නේ. ඉතින් මෙතනදී විශේෂයෙන්ම පින්වත්නි ආහාර වර්ග හතරක් අපේ ලෝතුරා ශාසන ධර්මයේ සඳහන් වෙනවා. කබලින්කාර ආහාරය, පස්ස ආහාරය, මනෝ සංචේතන ආහාරය, විඥාන ආහාරය කියලා. ඒක කබලින්කාර ආහාරය කියන්නේ මේ කන බොන දේ, රළු පරළු දේ, පිෂ්ඨමය දේ. අපි බත් පිට්ටු ආදී මේ අනුභව කරන අපේ ශෛල දේහ වැඩිම සඳහා මාංශ පේශීන් වැඩිම සඳහා අවශ්‍ය කරන ආහාරය. එහෙමනම් මේ අනුභව කරන ආහාර ආදියත් ආහාර වශයෙන් සැලකන්නේ. කබලින්කාර ආහාරය. ඉන්න පස්ස ආහාරය කියලා කියව මේ ගැඹුරු කරුණා කෙටියෙන් සලකා ගත්තොත් මේ ස්පර්ශමය වශයෙන් අපේ මේ රූප ශබ්ද ගන්ධ ස්පර්ශ ධර්ම ආදී වශයෙන් අපේ ඇසට කනට නාසයට දිවට කයට අරමුණු වෙනවා. අන්නේ අරමුණු වශයෙන් ස්පර්ශ වෙනවා. ඇහැට රූප ස්පර්ශ වෙනවා. කනට ශබ්ද ස්පර්ශ වෙනවා. නාසයට ගඳ සුවඳ ස්පර්ශ වෙනවා. දිවට රස ස්පර්ශ වෙනවා. කයට පොට්ටබ්බ කියලා කියනවා ස්පර්ශ වෙනවා. කායික වශයෙන් ඊළඟට මනසට අරමුණු ධර්මාරම්මන කියනවා. ඒ අවස්ථාවේදීත් ඒ අයින් දකින රූප කෙරේ ඇතිවන්නා වූ ස්පර්ශයේ කරණ කොටගෙන පස්සපච්චය වේදනා විදින ස්වභාවයක් ඇති වෙනවා. වේදනා පච්චය තණ්හා සැපයි නම් ඇලෙනවා, දුකයි නම් ගැටෙනවා, මධ්‍යස් නම් මුලා වෙනවා. ඔය විදිහට නැවත ඵල ඇති කරනවා කර්ම විපාක වශයෙන්. එනිසාද මේ ස්පර්ශය ආහාරයක් වශයෙන් පස්ස ආහාරය කියලා තථාගත ලෞතුරා සම්මා සම්බුදුරජාන් වහන්සේ අනුදැන දේශනා කළා. එනිසා පින්වත්නි ඔය විදිහට අපි නුවණින් සලකා ගන්නට මේ ආහාර වර්ග හතර පිළිබඳව ඉඩකඩ තියෙන වෙලාවක මේ සම්මා දිට්ඨි සූත්‍රය හොඳින් කියවා ගන්නට ඕනේ. ඒ වගේම ඒ ආහාර වර්ග හතර පිළිබඳව නුවණින් සලකමින් ඊළඟට චතුරාර්ය සත්‍ය ධර්මයේ පිළිබඳව දුක්ඛ සමුප්පාදං දුකට හේතුව දුක නැති කිරීමේ මාර්ගය කියන මේ චතුරාර්ය සත්‍යයන් පිළිබඳව යම් දවසක පටන් යම් කාලයක පටන් මේ ආර්ය ශ්‍රාවකයා දැනගනීද අඳුනා ගනීද ප්‍රත්‍යක්ෂ කරයිද එහිඳ මේ ආර්ය ශ්‍රාවකයා සම්මා දිට්ඨිකයෙක් බවට පත් වෙනවා. ඒ වගේම මේ ජීවිතේ ජීවත් වන කාලයේදී යම් ශ්‍රාවකෙක් ජාතිය දැනගන්නෝ දීපදීම දැනගනීද දිරීම දැනගනීද ජරා මරණ දෙක අඳුනා ගනීද එයින්ද මේ ආර්ය ශ්‍රාවකයා සම්මා දිට්ඨියෙන් යුක්ත වෙනවාය කියන එක තථාගතයන්න් වහන්සේ අනුදැන වදාලා. ඒ නිසා පින්වත්නි මෙන්න මේ විදිහින් අපි ශක්ති ප්‍රමාණයෙන් ලෞතුරා තථාගත සරුවඥයන් වහන්සේගේ ශාසනය අඳුනා ගනිමින් නුවණින් සලකමින් උන්වහන්සේගේ ශාසනය තුල
සම්මා දිට්ඨියෙන් යුක්තව වාසය කරගන්න ලැබුණොතින් අපිට සතර අපායෙන් ගැලවෙමින් දිව්‍ය මානුෂික දෙගතියේ නිවන් දකිනාතුරු සුගතිමත් වෙමින් නිවන් දකිනාතුරුම බයක් බියක් සැකක් සාංකාවක් නොමැතිව මේ ගමන යාගත හැකිව පවතිනවාය කියන එක තහවුරු කටයුතුයි. එසේනම් අපි මේ විදියෙන් ආහාරයක් දැනගනිමින් ආහාර සමුදය නිරෝධය මාර්ගය අඳුනා ගනිමින් ඒ විශ්වාසයේ නුවණින් සලකමින් ජාති ජරා මරණාදිය පිළිබඳවත් භවය දැන ගැනීමෙන් මේ ආර්ය ශ්‍රාවකයා භවය හටගන්න හේතුව දැනගනිමින් භව නිරෝධය දැනගනිමින් භවයේ නිරෝධය කරන මාර්ගය අඳුනා ගනිමින් යම් දවසක අපට පුළුවන්කම ලැබුණොත් සම්මා දිට්ඨිය එතනින් උපදවා ගන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා පින්වත්නි මේ භවය කියන්නේ හට ගැනීම ඉපදීම. පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනිඤ්ඤාභි සංඛාර කියන මේ සංඛාරත්‍රය පින් පව් ධාන කුසල් කියන මෙන්න මේ සංස්කාර ධර්මයන් තමයි භවයේ නැවත නැවත අපිව හටගන්ට පරිපාචනය සඳහා උපකාර වන්නේ. ඒ නිසා කාම භව රූප භව අරූප භව වශයෙන් මේ භවත්‍රය ඉක්මවාලීම පිණිස මෙන්න මේ සම්මා දිට්ඨිය වැඩි යුතුයි දිනුකට යුතුයි කියන එකයි ලෞතුරා මේ උතුම් දේශනාව තුලින් අපි ඉගෙනගත යුතු උතුම්ම පාඩම උතුම්ම ධර්මය වන්නේ. අන්න ඒ නිසා අද මේ උතුම් දවස තුල අපි හැම දිනාගේම ජීවිතවලට බොහෝ සෙයින් වටින බොහෝ ප්‍රයෝජන සහිත උතුම් මාතෘකාවක් තථාගතයන් වහන්සේගේ දේශනාවට අනුව සලකා ගන්නට පුළුවන්කම ලැබුණා. ඉතින් මේ වශයෙන් ලෞතුරා සම්බුද්ධ ශාසනය යම්තා කාලයක් මේ ලෝකයේහි පවතීද ඒ පවතින තාක්ම ලෝකයේ හටගත්තා වූ සංස්කාර ධර්මයන් පිළිබඳව මොනවද හේතුන් නිසා හට අරගෙන හේතු වෙනස් වී යනකොට වෙනසට භාජනය වන්නා වූ ධර්මතාවයන් හේතු පටිච්ච සම්භූතා හේතු භංගා නිරුජ්ජති. හේතු නිසා හටගන්න පණ ඇති පණ නැති සියලු ධර්මතාවයන් පිළිබඳව නුවණින් සලකා ගනිමින් ඥාන සම්ප්‍රයුක්තව මානසිකාර්ය දියුණු කරන්නට මේ සම්මා දිට්ඨි සූත්‍රය අපට ඊටමත් ප්‍රයෝජන සහිතයි. එසේ නොහැකි වුණොතින් පින්වත්නි සංසාරයේ දිගින් දිගට අපට කාම භවයට රූප භවයට අරූප භවයට තනින් තනට කලින් කලට මාරු වී ඉපදෙමින් ජීවත් වෙමින් මැරෙමින් ජාති ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාසාදී මේ මහා දුක්ඛ ස්කන්ධයකට ගොදුරු වීමට පුළුවන්කම ලැබෙනවා. පංචෝකාර භවී ස්කන්ධ පංචකයක් ඇතුව දැන් අපි උපදිනවා. ඒ විදිහට අපට උප්පත්ති භූමි වලට වැටෙන්න වෙනවා. ඒ වාගේම සංඥා භව සංඥා නැති භව ඒ තැන් වලටපත් වෙන්නට වෙනවා. ඔය විදිහට පින්වත්නි අපි පුළුවන් තරම් මේ සංසාරේ ඇලී ගැලී මුලා වී පවතින්නේම මේ කාම තණ්හා භව තණ්හා විභව තණ්හා කියන මේ තණ්හාත්‍රය මුල් කරගෙනයි. ඒ නිසා නැවත නැවත හට ගැනීම හටගත් සත්වයා ජරා මරණ දෙකට ඇදගෙන යාම දිරීම ආදිය බොහෝ සෙයින් දුක් සහිත දෙයක්. ඒ නිසා අපි ඇහින් දකින රූප කෙරෙන් කනින් අහන ශබ්ද කෙරෙන් ගඳ සුවඳ දිව රස ස්පර්ශ ආදීන් කෙරෙන් අරමුණු කෙරෙන් නැවත නැවත ඇලෙන්නේ උපාදානිය ඇති වෙන්නේ මේ සම්මා දිට්ඨිය අපි තුල පහළ නොවීම නිසායි. එහෙනම් උපාදානිය කියලා කියන්නේ මොකද්ද? තණ්හාවෙන් අල්ලගත් අරමුණ දැඩි ලෙස ග්‍රහණය කිරීම. තණ්හාව පුංචි පැලයක් නම් උපාදානීය මහා විශාල වෘක්ෂයක් වගේ. ඒ නිසා තණ්හාව රූප තණ්හා, ශබ්ද තණ්හා, ගන්ධ තණ්හා, රස තණ්හා, පොට්ටබ්බ තණ්හා, ධම්ම තණ්හා කියලා මේ තණ්හා වර්ග 6ක් තියෙනවා. එයින් දකින රූප, කනින් අහන ශබ්ද ආදීන් පිළිබඳ මෙන්න මේ තණ්හාව නැවත නැවත හටගන්නේ කුමක් නිසාද?
දුක්ඛේ අඥානං සමුදය අඥානං නිරෝධේ අඥානං නිරෝධ ගාමිනී පටිපදායේ අඥානං. අඥානං කියලා කියන්නේ නොවැටහීම. දුක පිළිබඳව වැටහීමක් නැතිකම. එනම් දුක්ඛේ ඥානං සමුදය ඥානං දුක්ඛ නිරෝධේ ඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදායේ ඥානං කියලා කියන්නේ සම්මා දිට්ඨියයි. එසේනම් පින්වත්නි කම්මස්ස කතා සම්මා දිට්ඨිය අර විස්තර කරපු කරුණු 10 අත්ති දින්නම් ආදී ඊළඟට ඥාන සම්මා දිට්ඨිය ප්‍රථම ධානයේ විතක්ක විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතා සහිත පළවෙනි ධානයේ දෙවෙනි තුන්වෙනි චතුර්ථ ධානවලදී පහළවන්නා වූ වැටහීම ඥාන සම්මා දිට්ඨිය මාර්ගසිත 4යි මෙතන මේ කියන්නේ. ඊළඟට සෝතාපන්න ඵලය යංකින්ච සමුදය ධම්මං සබ්බන්තං නිරෝධ ධම්මං හේතු ප්‍රත්‍යයන්ගේ වෙනස් වීම පිළිබඳව සෝවාන් ඵලයට පත් වූ ආර්ය ශ්‍රාවකයා ඵල සම්මා දිට්ඨියෙන් යුක්තව දකිනවා. එහෙනම් සෝවාන් ඵලයට පත් උනාය කියලා කියන්නේ සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස කියන මෙන්න මේ සංයෝජන ධර්මයන් ප්‍රහාණය වෙච්ච සත්‍ය ඥානය පහළ වෙච්ච සම්මා දිට්ඨියෙන් යුක්ත උත්තමයන් වහන්සේ. ඒ ඵල සම්මා දිට්ඨිය ඉන් එහාට තව ඇති සම්මා දිට්ඨියක් නෑ අපිට සෝවාන් ඵලයේ. ඊළඟට තියෙනවා සකදාගාමී ඵල සම්මා දිට්ඨිය. සකදාගාමී වෙනකොට කාමරාග දික අඩ අඩ තුනී වෙන්න පටන් ගන්නවා. ඊළඟට අනාගාමී ඵලයටපත් වෙනකොට කාමරාග පටිග සංයෝජන ධර්ම දෙක සමුච්ඡේද වශයෙන් සම්පූර්ණයෙන්ම ප්‍රහාණය වෙනවා. රූප රාග අරූප රාග මාන උද්ධච්ච අවිජ්ජා කියන ධර්ම පහ අරහත් ඵලය සමග සම්පූර්ණයෙන් ප්‍රහාණය වෙනවා. නම් සක්කාය දිට්ඨිය විචිකිච්ඡා සීලබ්බත පරාමාස කාමරාග පටිග කියන මේ මුල් සංයෝජන ධර්ම පහ පින්වත්නි අනාගාමී ඵලය වෙනකොට සහ මුලින්ම ප්‍රහාණය වෙලා පංච චින්දේ ඒ කියන්නේ සිඳින්න ඕන ධර්ම පහ එයයි. ඊළඟට පංච ජහේ අත්තරින්න ඕනි ධර්ම පහ රූප රාග අරූප රාග මාන්‍ය උද්ධච්ච විඥා කියන ආන්ගේ සංයෝජන ධර්ම 10 යම් කල්ගයන් ආර්ය ශ්‍රාවක උත්තමයන් වහන්සේ නමක් ප්‍රහාණය කළා වේද ඒ උත්තමයන් වහන්සේ සෞඛලේශ නසා අරිහත්වයෙන් අමා මහ නිර්වාණ ධාතුව සාක්ෂාත් කරගනු ලැබෙනවා. ඒ නිසා ලෝතුරා සම්බුද්ධ ශාසනය තුල මේ සම්මා දිට්ඨිය තරම් වටින උතුම් වචනයක් තව ඇත්තේ නෑ. මේ සියලුම සිත්වලට සබ්බ චිත්ත සාධාරණ සියලුම කුසල් සිත්වලට සම්මා දිට්ඨිය කියන චෛසිකය ප්‍රඥා චෛසික වශයෙන් සලකන්නේ ඥාන සංප්‍රයුක්ත කුසල් සිත වඩන්ඩ සම්මා දිට්ඨිය උවමනයි. එනිසා අපි හැම දිනම මේ උතුම් ධර්මයේ තුල සම්මා දිට්ඨිය උපදවා ගනිමින් මේ සංසාර දුකින් නිදහස් වීමටත් ඉන් මෙහා සිහියෙන් වාසය කර ගැනීමටත් අවශ්‍ය කරන ධර්ම ඥානයේ මේ උතුම් දේශනා තුලින් තව තවත් පුළුල් කර ගන්නට මේක අවකාශයක් වේවායි ප්‍රාර්ථනා ඇති කරගෙන